ඔයත් කවදාරි හෙඩ්ෆෝන් දෙක කනේ ගහගෙන කාමරේ එකතන එහා මෙහා ඇවිදින ගමන් එහෙම නැත්නම් ඇඳේ හාන්සිරා ඉද්දි තමන්ගේ මනසින් වෙනමම ලෝකයක් මවාගෙන ඒ ලෝකේ පැය ගණන් ජීවත් වෙලා තියනවාද? ඒ ලෝකය ඇතුලේ ඔයා මහ වීරයෙක්. ඔයා සුපිරි නිර්මාණකරුවෙක්. එහෙම නැත්නම් ලෝකයක් ආදරය කරන ජනප්‍රිය චරිතයක්. ඔයාගේ මනසේ රන් වෙන්නේ හරියට හොලිවුඩ් ෆිල්ම් එකක වගේ කොටසින් කොටස ගලාගෙන යන හරි සංකීර්ණ කතාවක්. හැබැයි එක පාරටම ඔයා මියුසික් ඕෆ් කරලා ඇස් ඇරලා බලද්දි ඔයා තවමත් ඉන්නේ අර බිත්ති හතර මැදමයි. ඔයා හැබෑ ලෝකෙ කිසිම දෙයක් කරමු නැති නිකම්ම කාලය කාදාපු මනුස්සයෙක් විතරයි. ඉතින් අද මේ සාමාන්‍ය දවල් සිහින දැකීමෙන් එහාට ගියපු යථාර්ථයත් මනක්කල්පිතයත් අතර තියෙන මේ සීමාව බොඳ කරගත්තු මේ මිනිස්සුන්ගේ ඇතුළේ තියෙන මේ අමුතු මානසික ඇබ්බැහිය ගැනත් ඒ වගේම මේ අමුතු මානසික තත්ත්වය තමන්ගේ ජීවිතයට අවියක් කරගන්නේ කොහොමද කියලාත් අද කතා කරමු විකේතනයෙන්. සාමාන්‍යයෙන් ඕනම මිනිස්සෙක් තමන්ගේ අනාගතය ගැන එහෙම නැත්නම් වෙනත් මොකක් හරි දෙයක් ගැන දවසට විනාඩි කිහිපයක් ගැන හිතනවා. ඒක සාමාන්‍යයි. නමුත් මනෝවිද්‍යාවේදී maladaptive daydreaming කියලා කියන්නේ ටිකක් අසාමාන්‍ය තත්වයකට. ඇත්තටම මොකක්ද මේ අසාමාන්‍ය තත්වය? මේ අමුතු සංකල්පය ගැන මුලින්ම ලෝකෙට හඳුන්වලා දුන්නේ 2002 අවුරුද්දේදී හයිෆයි යුනිවර්සිටි එකේ හිටපු මහාචාර්ය එලී සෝම. මෙයාගේ පර්යේෂණ වලට අනුව මේ maladaptive daydreaming කියන තත්ත්වයට පත්වෙච්ච මිනිස්සු තමන් අවදි වෙලා ඉන්න කාලෙන් 50%කට වඩා ගෙවන්නේ තමන් විසින් හදාගත්තු මනෝලෝකවල කියලා ඔප්පු වෙලා තියෙනවා. ඉතින් මෙයාලට තියෙන ප්‍රධානතම ට්‍රිගර්ස් දෙකක් තියෙනවා. එහෙම නැත්නම් උත්තේජක දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මියුසික්. තමන් අහන ගීතයේ රිද්මයට සහ ඒ ගීතයේ හැගීමට අනුකූලව තමන්ගේ මනසින් කතාවක් නිර්මාණය වෙනවා. දෙවෙනි එක තමයි ශරීර චලනයන්. එකම තැන එහා මෙහා ඇවිදින එක, අත් දෙක හොලවන එක, එකම විදිහට කකුල් දෙක හොලවන එක. ඒ වගේම තමන් මේ හදාගන්න මනෝලෝකයේ ඉන්න චරිතවල දෙබස් වලට අනුරූපව තමන්ගේ මුහුණේ ඉරියව් වෙනස් වෙන එක. ඉතින් මේවා තමයි ප්‍රධාන ට්‍රිගර්ස්. එක මනෝවිද්‍යාඥයෙක් හිටියා ජේන් බිගල්සන් කියලා. මෙයාගේ පර්යේෂණ වලින් ඔප්පු වෙලා තිනවා මේ අයගේ මනසේ නිර්මාණය වෙන මේ කතා නිකම්ම සිහින විතරක් නෙවෙයි. ඒවට වෙනම චරිත, ගැඹුරු ඉතිහාසයන් සහ දැඩි චිත්තවේගීය බැදීම් තියෙනවා. ගොඩක් වෙලාවට මේ කතාවල ප්‍රධාන චරිතය වෙන්නේ වෙන කවුරුත් නෙමේ තමන්මයි. ඉතින් ඇයි අපි මේ තරම් මේ බොරු ලෝකවලට ඇබ්බැහි වෙන්නේ? උත්තරේ තියෙන්නේ අපේ මොළේ ක්‍රියාකාරීත්වය ඇතුලේ. අපි කිසිම වැඩක් නොකර නිකම්ම ඉන්නකොට අපේ මොළේ ක්‍රියාත්මක කරන එක විශේෂ පද්ධතියක් තියෙනවා. ඒක හඳුන්වන්නේ default mode network එක DMN එක කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් මේ maladaptive daydreaming කියන තත්ත්වයේ තියෙන අයගේ මොලේ මේ BMN කොටස සාමාන්‍ය මනුස්සයන්ට වඩා ටිකක් අධික්‍රියාකාරී මට්ටමක තමයි තියෙන්නේ. හැබැයි ලෝකෙදී අපි අපේ ජීවිතේ එන ප්‍රශ්න, මානසික ආතතිය, තනිකම, අසාර්ථකත්වය, එහෙම නැත්නම් සමාජීය පීඩනයේ ඉදිරියේ අපි අසරණ වෙනකොට අපේ මොළය ඒ වේදනාවෙන් escape වෙන්න පහසුම කෙටිම මාර්ගය හොයාගන්නවා. ඒ තමයි අපි කියන්නේ මනසේ මාලිගා හැඳීම කියන එක. මෙන්න මේ දේ. මනෝවිද්‍යාත්මක පොත්පත්වල මේක හඳුන්වන්නේ experiential evidence එක කියලා. අපි දන්නවා අපිට මේ සැබෑ ලෝකෙදී ජයග්‍රහණයක් ලබන්න යම්කිසි තත්ත්වයකට එන ලොකු කට්ටක් ගන්න ඕන, ලොකු මහන්සියක් වෙන්න ඕන. අන්න එතකොට තමයි මොලෙන් ප්‍රීතිය ගේන ඩොපමීන් කියන රසායනය මුදාහරි වුනේ. හැබැයි මනක්කල්පිත ලෝකයක් ඇතුළේදී කිසිම මහන්සියක් නැතුව ඔයා මවා ගන්න ජයග්‍රහණ හරහා ඔයාගේ මොළයට ෆ්‍රී ඩොපමීන් එනවා. ඉතින් නිකම්ම මත්ද්‍රව්‍යයක් ගත්තා වගේ ඔයාගේ මොළේ නිකම්ම මේ සතුටට ඇබ්බැහි වෙනවා. ඉතින් මේ ඇඩික්ෂන් එකේ තියෙන භයානක පැත්ත තමයි ඔයා පැය ගානක් මනක්කල්පිත ලෝකේ රජ වෙලා ඉඳලා එකපාරම හැබෑ ලෝකෙට එනකොට ඔයාට දැනෙන්න ගන්නවා ડિප්‍රෙෂන් එක. දැඩි විෂාදය, එහෙම නැත්නම් හිස් බවක් ඔයාට දැනෙන්න ගන්නවා. හැබෑ ලෝකෙදී ඔයාගේ අධ්‍යාපනය, ඔයාගේ රැකියාව, ඔයාගේ රිලේෂන්ෂිප්ස් බිඳවැටෙන්න මේක හේතුවක් වෙන්න පුළුවන්. ඔයා හැබෑ ලෝකෙදී ඇක්ෂන්ස් පැත්තෙන් බිඳුවටම වැටෙනවා. එහෙනම් මේකෙන් ගොඩ එන්න බැරිද? ඇත්තටම මේ ඉමැජිනේෂන් එක, එහෙම නැත්නම් මවා ගැනීම කියන දේ හැකියාවක්, ඇබිලිටි එකක්. ලෝකේ ඉන්න සමහරක් අයට මේ ඇබිලිටි එක පිළිලා නැහැ. ඉතින් ඔයාට මේ ඇබිලිටි එක තියෙනවා නම්, මේ හැකියාව ඔයාට තියෙනවා නම්, ඔයා කොහොමද මේකෙන් ඔයාගේ ජීවිතේට වැඩක් ගන්න? ඇත්තටම මම දැන් කියන්න යන්නේ නැහැ මේ අයින්ස්ටයින්ලා, ටෙස්ලා වගේ කට්ටිය මේ ඉමැජිනේෂන් එක පාවිච්චි කරලා ලොකු දෙයක් කරා එහෙනම් ඔයාට පුළුවන් කියන එක. මොකද අයින්ස්ටයින්ලා
තමන් මේ හිතින් මවාගත්තු දේවල් ගණිතමය සූත්‍ර භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත බවට ඔප්පු කරලා පෙන්නවවා. හැබැයි ඔයා කරන්නේ මනසින් මාලිගා හදලා ඒවා ඇතුළේ තමන්ම තනිවම සතුරු වෙන එක විතරයි. ඉතින් ඔයා මේකදි කරන්න ඕන මේ මැලඩැප්ටිව් ඩේ ඩ්‍රීමින් කියන තත්ත්වය ඉමර්සිව් ඩේ ඩ්‍රීමින් කියන තත්ත්වයට කන්වර්ට් කරගන්න එක. මේක ප්‍රක්ටිකලිය අපිට කරන්න පුළුවන් සයින්ටිෆික් මෙතඩ් 3ක් තියෙනවා. පළවෙනි එක තමයි මනසේ තියෙන දේ එක්ස්පෝර්ට් කරන එක. ඔයාගේ මනසේ කොච්චර සුපිරි අදහසක් තිබුණත් ඒක මේ කොලයකට එහෙම නැත්නම් ස්ක්‍රීන් එකකට එහෙම නැත්නම් මේ භෞතික ලෝකයට ගෙනාවේ නැත්නම් ඒකෙන් සත පහක වැඩක් නැහැ. ඉතින් ඔයාට තියෙනවා සාමාන්‍ය මිනිස්සුන්ට නැති විශේෂ නිර්මාණාත්මක හැකියාවක්. විවිඩ් ඉමැජිනේෂන් එකක් ඔයාට තියෙනවා. ඉතින් ඒ නිසා අද ඉඳලා ඔයාගේ මනසේ අලුත් කතාවක්, අලුත් ලෝකයක් මැවෙද්දී ඒක ස්ක්‍රිප්ට් එකක්, ස්ටෝරි එකක්, ඒක චිත්‍රයක්, එහෙම නැත්නම් අලුත් කෝඩ් එකක්, අලුත් නිර්මාණාත්මක ප්‍රොජෙක්ට් එකක් බවට පත් කරගන්න. ඒ විදිහට එළියට දාන්න. ඔයා මනසින් හිතන දේ භෞතික ලෝකයට එක්ස්පෝර්ට් කරන්න පටන් ගත්ත දා ඉඳලා ඔයා නිකම්ම සිහින දකින්නෙක් වෙන්නේ නැතුව ඔයා මහා නිර්මාණකරුවෙක් බවට පත් වෙයි. දෙවෙනි එක තමයි ප්‍රශ්න විසඳීමේ සිමියුලේෂන් එකක් විදිහට ඔයාගේ මේ ඇබිලිටි එක යූස් කරන එක. ගැබ්‍රියල් ඔටින්ජන් කියන මේ මහාචාර්යවරයා පොතක් ලිව්වා. ඒ පොතේ නම තමයි රීතින්කින් පොසිටිව් තින්කින්. එයා මේ පොතේදී කියනවා නිකම්ම සාර්ථක වීම, ඒ කියන්නේ ශනික සාර්ථක වීම කියන එක සිතින් මවා ගැනීම කියන එක. එහෙම නැත්නම් අපි කියනවා පොසිටිව් ෆැන්ටසි කියලා. එයා කියනවා මේ පොසිටිව් ෆැන්ටසි එකෙන් මිනිස්සු තව තවත් කම්මැලි වෙන එක තමයි වෙන්නේ කියලා. අන්න ඒ වෙනුවට මෙයා හඳුන්වලා දෙනවා වූප් මෙතඩ් එක. ඒ තමයි wish, outcome, obstacle, plan. ඒ කියන්නේ මොකද්ද? මෙතනදී මෙයා කියන්නේ ඔයා සිහින දකින්න ඕන අවසානයේදී කුසලානේ අතර අරගෙන සතුරු වෙන අවස්ථාව නෙවෙයි. ඔයා සිහින දකින්න ඕන ඒ ගමනේදී ඔයාට එන obstacles, බාධක සහ ඒවට අදාළ සොලියුෂන් ගැන තමයි ඔයා සිහින දකින්න ඕන කියන එක. ඉතින් ඔයා මනසින් අලුත් වැඩක් පටන් ගන්න කලින් ඒකෙදි මුල ඉඳන් අගට වෙනකන් එන්න පුළුවන් ගැටලු ටික සිමියුලේෂන් එකක් විදිහට ඇනලයිස් කරන්න. තුන්වෙනි මෙතඩ් එක තමයි ඩොපමීන් කන්ට්‍රෝල්ඩ් රිවෝඩ් සිස්ටම් එක. ඇත්තටම කිව්වොත් මේ මැලඩැප්ටිව් ඩේ ඩ්‍රීමින් කියන එකේ අවුලකට තියෙන්නේ මේක කරන්න ගත්තාම පැය ගාණක් කරන එක. අන්න ඒ නිසා ඔයාට පුළුවන් මේක ඔයාගේ ජීවිතේ මොකක් හරි වැඩක් කරගන්න ඕන නම් ඒකට අදාළ ෆූල් එකක්, ඉන්ධනයක් බවට පත් කරගන්න. උදාහරණයක් විදිහට මට දැන් නීතියක් දාගන්නවා. මම මේ අමාරු ප්‍රොජෙක්ට් එක, අමාරු පාඩම පැය දෙකක් යනකම් එක දිගට කරලා හරි ඉවර කරලා මම හෙඩ්ෆෝන් දෙක දාගෙන මට ඕන සින්දුවක් දාගෙන එක දිගට විනාඩි 20ක් විතර මට ඕන ෆැන්ටසි එකේ මම ජීවත් වෙනවා. මෙන්න මේ විදිහට ඔයා මම නෙමේ සිහින ලෝකය සැබෑ ලෝකේ වැඩක් ඉවර කරාට පස්සේ ලැබෙන රිවෝඩ් එකක් බවට පත් කරගන්න එක තමයි මේ මෙතඩ් එකෙන් කියන්නේ. ඉතින් අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මනසේ මාලිගා හදන එක නතර කරන්න ඕනිද? කොහෙත්ම නැහැ. හැබැයි මේ මාලිගාවේ ප්ලෑන් එක අරගෙන හැබෑ ලෝකේ පොළව හාරලා ගඩොලින් ගඩොල තියලා හදන්න ඔයාට ධෛර්යයක් නැත්තම් ඔයාගේ ඒ සුපිරි මනස නිකන් මනෝරාජික හිරගෙදරක් විතරයි. ඉතින් හිතන්න මේ විකේතන